ස්ටාර් කිචන් LK. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ රසවත් අල මිශ්‍ර චිකන් කරි එකක්. බත් කන්න වගේම ඉන්දියාප්ප පාන් රොටි කන්නත් මේ කරි එක හරිම රසයි. අපි එහෙනම් බලමු මේ චිකන් කරි එක රසට උකුවට හදාගන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එක බලන අතරෙම මගේ YouTube channel එක subscribe කරලා මට සහයෝගයක් ලබා දෙන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒත් එක්කම ළඟම තියෙන bell icon එකත් click කරන්න. එතකොට මන් දාන අලුත්ම වීඩියෝස් ඔයාලට ඉක්මනින්ම බලන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එක පැත්තට යමු. මුලින්ම අවශ්‍ය ද්‍රව්‍ය බලමු. ස්කින්ලස් චිකන් ග්‍රෑම් 450ක් තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ අලගෙඩි දෙකක් කපලා අරන් තියෙනවා. රාම්ප කරපිංච, රතු ලූණු, අමු මිරිස්, කුරුදු පොත්තක්, තලාගත් ඉඟුරු කැබැල්ලක්, තරාගත් සිදුලූණු බික් 3ක්, එනසාල්ලට 3ක්, කරාඹු නැටි 3ක්, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, කහ කුඩු, බැදපු මිරිස් කුඩු, බැදපු 3-5 කුඩු, පොල් කිරි, සියඹලා පේස්ට්. මෙතන මම සියඹලා ඇට 5කට වතුර මේස හැන්දක් පමණ දාලා මේ පේස්ට් එක හදාගත්තේ. ඊට අමතරව බැදලා කොටාගත් හාල් මේස හැන්දි භාගයක් පමණ අරන් තියෙනවා. අලුතෙන් උයන්න ඉගෙන ගන්න අය මේක හදාගන්න දන්නේ නැතුව ඇති. මේක හදාගන්නේ හාල් ටිකක් කබලේ යන්තම් විනාඩි 4ක් පමණ සාමාන්‍ය ගින්දරේ බැදගෙන ඒ ටික හොඳට නිවෙන්න තියලා වංගෙඩියකින් හරි ග්‍රයින්ඩර් එකකින් හරි කොටා ගන්න පුළුවන්. මේක අපේ කරි එකට අත්‍යවශ්‍යම නැහැ. කරි එකට හොඳ උපු ගතියක් එන්න තමයි මේක එකතු කරන්නේ. දැන් මේ චිකන් එකට රස අනුව ලුණු කුඩු, කාකුඩු තේ හැඳි කාලයි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, බෙදපු 3-5 කුඩු තේ හැඳයි, බෙදපු මිරිස් කුඩු මේස හැඳි 1/4යි, සියඹලා පේස්ට් එක මේ ටික ඔක්කොම එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕන. මම මේ දාපු බෙදපු 3-5 කුඩු බෙදපු මිරිස් කුඩු මම ගෙදරදීම හදාගත්ත ඒවා. කඩෙන් ගත්ත 3-5 පැකට්ස් දානවට වඩා ගෙදරදීම හදාගත්ත 3-5 දැම්මම තමයි අපේ චිකන් කරි එකට විශේෂ රසයක් වගේම සුවඳක් එකතු වෙන්නේ. 3-5 වර්ග ගෙදරදීම ලේසියෙන් හදාගන්න හැටි ගැන මම වීඩියෝ එකක් කරලා තියෙන්නේ. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. දැන් මේ චිකන් ටික මේ විදිහට සීසන් වෙන්න විනාඩි 10ක් 15ක් වගේ තියන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඔයාලට වෙලාව නැත්නම් මේ වෙලෙදීම හදන්න ගන්න පුළුවන්. දැන් ඇතිලියට තෙල් ටිකක් දාලා රත් වීගෙන එනකොට රම්ප කරපිංචා, රතු ලුණු අමු මිරිස්, ඉඟුරු සුදු ලුණු, එනසල් කරාඹු නැටි, කුරුදු පොත්ත මේ ටික ඔක්කොම එකතු කරගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. හොඳින් කලවම් කරමින් ටෙම්පරාදු කරගන්න. මං ඇතිලි හදන නිසා මේ ටික මැලවිගෙන එන්න විනාඩි 4ක් 5ක් පමණ යනවා. සාස් පානක් වගේ ගත්තාම නම් ඉක්මනින් මැලවෙනවා. ඒ වුණත් ඇතිලි කෑම හදනකොට විශේෂ රසයක් තියෙනවානේ. ඒ වගේම තමයි මස් මාළු වල වසවිස තියෙනවා නම් ඒවත් මැටි ඇතිලි වෙනකොට නැති වෙනවා. දැන් මේ වෙලාවේදී හොඳ සුවඳක් එනවා මේ ටික මැලවිගෙන එනකොට. දැන් අපි චිකන් ටිකත් එකතු කරගමු. චිකන් ටික ඔක්කොම එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. චිකන් ටික පෙනෙන්න නොපෙනෙන මට්ටමට වගේ වතුර දාගන්න. අපි පොල් කිරිත් දාගන්නවනේ. ඒ නිසා ගොඩාක් වතුර දාගන්න එපා. මේකිනුත් වතුර හැදෙනවනේ. දැන් වතුර ටික හින්දීගෙන එන්නේ. මේ වෙලාවේදී අල ටික එකතු කරගමු.
මුලින්ම චිකන් දාන වෙලාවෙම අල එකතු කරගන්න එපා. එතකොට අල ටික තැම්බෙනවා වැඩි. අල ටික ඔක්කොම එකතු කරගෙන මේ විදිහට හොඳට චිකන් එකත් එක්ක කලවම් කරගන්න. බෙදලා කොටාගත්ත හාල් ටිකත් මේ වෙලාවේදී එකතු කරගමු. ඒකත් හොඳට චිකන් එකත් එක්ක කලවම් කරගන්න. සමහර අය මේ හාල් එක්කම පොලුත් බෙදලා කොටා ගන්නවා. මම නම් හාල් විතරයි බෙදලා කොටා ගත්තේ. ඒකෙනුත් අපේ කරියකට හොඳ උපු ගතියක් එනවා. දැන් මේ විදිහට වතුර ටික හිඳීගෙන එනකොට පොල් කිරි ටික එකතු කරගන්න. චිකන් කෑලි ටික හොඳට එහාට මෙහාට පෙරලගෙන හොඳින් කලවම් කරගන්න. මේ වෙලාවේදී හොඳ සුවඳක් එනවා මේ චිකන් කරි එකෙන් දැන්. මේ තියෙන්නේ පොල් කිරි ටික දාගෙන විනාඩි 10කට පස්සේ. දැන් ලුණු රස මිරිස් රස එහෙම බලලා අඩුපාඩු අවශ්‍ය නම් දාගන්න පුළුවන්. අපි තව විනාඩි 2-3ක් මේ විදිහට මේක තියාගමු. දැන් චිකන් ටිකයි අල ටිකයි හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් ලිප ඔෆ් කරගමු. ටිකක් වෙලා ගියාම මේක හොඳට උකු වෙලා එනවා. දැන් අපි චිකන් කරි එක සර්ව් කරගමු. ග්‍රේවි එක හොඳට තික් එකට ඇවිල්ලා තියෙන්නේ. හරිම රසට තියෙනවා දැන් මේ චිකන් කරි එක. ඉතින් ඔයාලත් මේ විදිහට චිකන් කරි එකක් හදලා රස බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවොත් එක්කත් ෂෙයා කරන්න. මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.